ක්‍රිකට් වලට ආදරය කරන ඔයාලා හැම දෙනාටම සුබ දවසක්. ශ්‍රී ලංකාවේදී පැවැත්වෙන ප්‍රමුඛතම T20 තරඟාවලිය වෙන ලංකා ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරඟාවලියේ හයවන අදියරේ තරඟ මෙම දෙසැම්බර් මාසයේදී පැවැත්වීමට නියමිතව තිබුණේ. වාර්තා වන අන්දමට මෙම දෙසැම්බර් මාසයේදී ලංකා ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරඟාවලිය නොපැවැත්වෙන බවයි සඳහන් වෙන්නේ. ඒ පෙබරවාරි මාර්තු මාසවලදී ශ්‍රී ලංකාවේ සහ ඉන්දියාවේ සම සත්කාරකත්වයෙන් පැවැත්වීමට නියමිත 2026 ICC T20 ලෝක කුසලාන තරඟාවලියේ ක්‍රීඩාංගණ සහ එම ස්ථාන සකස් කිරීම හේතුවෙන් ලංකා ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරඟාවලිය කල් දැමීමට තීරණය කර තියෙන්නේ. ඒ අනුව කණ්ඩායම් පහක් ක්‍රීඩා කරන ලංකා ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරඟාවලිය ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය ඒ අනුව නිවේදනය කළේ ලංකා ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරඟාවලිය ලබන වසරේ ජූලි මස 8 වනදා සිට අගෝස්තු මස 8 වනදා දක්වා පුරා මාසයක් තරඟාවලිය පැවැත්වීමට නියමිත බවයි.